සාදරයෙන් පිළිගන්නවා කට්ටියව. අද අපි The Odyssey movie එකේ ට්‍රේලර් එක රිවිව් කරන්න යන්නේ. දැන් මේක ටිකක් complicated movie එකක්. පොඩ්ඩක් තේරුම් ගන්න අමාරු movie එකක්. ඉතින් අපි පොඩි රිසර්ච් එකකුත් කරලා පොඩි නෙමෙයි අපි ලොකු රිසර්ච් එකක් කරලා තිනවා movie එක ගැන. ඉතින් කට්ටිය බලන රිවිව් එක movie එක බලන්න ඉන්න ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් එයාලටත් කියන්න මේ රිවිව් එක බලන්න කියලා. අපි පටන් ගමු අපේ රිවිව් එක. එතකොට මේ Odyssey movie ගැන කතා කරද්දී Odyssey movie එක ඇත්තටම Trojan War එකෙන් පටන් ගන්නවා කියලා තමයි ට්‍රේලර් එකේ පේන්නේ. හැබැයි ඇත්තටම මේ ග්‍රීක කවියාගේ හෝමර් කියන ග්‍රීක කවියාගේ ඇත්තටම මේ කතාව පටන් ගන්නේ ඉලියඩ් කියන කාව්‍යයෙන්. එතකොට මේ ඉලියඩ් කියන කාව්‍යය පෙන්නනවා මේ Trojan යුද්ධය ආරම්භ වුණේ කොහොමද කියන එක හරියට පෙන්නනවා. එතකොට මේ ක්‍රිස්ටෝෆර් නෝලන්ගේ movie එක The Odysseus movie එකේ පෙන්නන්නේ මේ Odyssey කියන පුද්ගලයා එයාගේ මව් රට වෙන ඇත්තකවන්ට Trojan War එක ඉවර කරලා නැවත එන වසර 10ක ගමන ගැන තමයි මේ ඒකේ අපිට movie එකේ දකින්න ලැබෙන්නේ. ඕකේ The Odyssey කියන්නේ Odysseus චරිතය රඟපාන්නේ අපේ ප්‍රසිද්ධ නළු මැට් ඩේමන් තමයි. ඔව් ඒකට මේ Trojan යුද්ධය කියන ලොකු සිද්ධිය ලොකු සිද්ධියක්. මේ ඒක මම කෙටියෙන් පැහැදිලි කරන්න. සියුස්ට දුවෙක් හිටියා හෙලන් කියලා. එතකොට එයාගේ පෘථිවි භාරකාරයා තමයි ටින්ඩේරියස් කියලා රජතුමෙක් හිටියේ. එතකොට මේ හෙලන් කියන එකනා හරිම ලස්සනයි. ඒකින්ද මෙයාට එයාව විවාහ කරගන්න සුදුසුකම් තියෙන අය ගොඩක් හිටියා. ඉතින් මේ ටින්ඩේරියස් කියන රජතුමාට පොඩි බයක් ඇති වුණා. මෙයාව විවාහ කරගන්න එක්කෙනෙක් තෝරගනිද්දි අනිත් අයගෙන් ලොකු යුද්ධයක් ඇති වෙයි කියලා. ඉතින් එතකොට මේ සුදුසුකම් තියන අය අතරේ හිටියා ඔඩිසියස්. එතකොට ඔඩිසියස් කිව්වා එහෙනම් අපි ප්‍රතිඥාවක් දෙමු කවුරු හරි හෙලන්ව බඳින කෙනෙක් ඉන්නවා නම් එයාව බැඳම මේ ඒකට විරුද්ධ වෙන කට්ටිය හිටියෝ ඒගොල්ලන්ගේ ප්‍රශ්නයක් ඇති වුණොත් එහෙම අපි එයාව විවාහ කරගන්න එක්කෙනාව ආරක්ෂා කරගන්නවා කියලා ප්‍රතිඥාවක් දෙමු කියලා කිව්වා. එතකොට ටින්ඩේරියස් රජතුමා මේ කතාව අහලා සතුටු වුණා. එයා ඊට පස්සේ එයාගේ නෑවෙන කෙනෙක් තමයි පෙනලොපි කියලා කියන්නේ. එතකොට මේ පෙනලොපි ඔඩිසියස්යි විවාහ කරගන්නවා. මේ හෙලන්ව විවාහ කරගන්නේ මෙනලේයස් කියලා කෙනෙක්. එතකොට මේ ට්‍රේලර් එකෙත් අපිට කොටසක් පේන අය මූවි එකේ ඉන්නවා කියලා මෙනලේයස් කියන කෙනා ජෝන් බර්න්තල් කියන නළුවා තමයි රඟපාන්නේ. එතකොට මේ ඔක්කොම සිදුවීම් වෙලා ඊට පස්සේ කාලයක පැරිස් කියලා කුමාරයෙක් ඇවිල්ලා හෙලන්ව පැහැරගෙන යනවා. ඒ ට්‍රෝයන් කුමාරයා. ඔව්. එතකොට මේ පැහැරගත්තට පස්සේ මෙනලේයස් මතක් කරලා දෙනවා ඔයගොල්ලෝ මෙහෙම ප්‍රතිඥාවක් දුන්නා. දැන් තමයි මේ කාලේ මේ ප්‍රතිඥාව ඉෂ්ට කරන්න කියලා. ඉතින් ওই යුද්ධෙට ඔඩිසියස්වත් ආරාධනා කරනවා. ඉතින් ඔහොම තමයි මේ යුද්ධේ Trojan War එක පටන් ගන්නෙ. ඒ වගේම ඔඩිසියස් තමයි Trojan Horse කියන අයිඩියා එකක් දෙන්නේ. ඒ කොටසත් මම හිතන්නේ ට්‍රේලර් එකේ තියෙනවා නේ. Trojan Horse කින් එලියට එන එක තියෙනවා. තව මොකක් හරි මම හිතන්නේ වෙන ට්‍රේලර් එක. ඒ කියන්නේ ට්‍රේලර් ගැන මූවි එකට අදාළ එක තියෙනවා. මේක ඇතුළට ඇදන් යන කෑල්ලකුත් තියෙනවා. ඔෆිෂියල් ට්‍රේලර් එකේ නෙමෙයි මම හිතන්නේ. හොඳ නේ. ඒක තියෙන්නේ. ඒක තියෙන්නේ. ඉතින් මේ කොහොම හරි ඊට පස්සේ මේගොල්ලෝ මේ යුද්ධේ ජයග්‍රහණය කළා. ඉතින් යුද්ධයෙන් පස්සේ ඔඩිසියස් ගෙදර යන ගමන තමයි මේ The Odyssey movie එකේ තියෙන්නේ. දැන් අපි උතන තව එකක් තියෙනවා Trojan Horse ගැන ගත්තොත් මේකේ තියරි එක තමයි දැන් ඔයාලා දැකලා නැති වෛරස් එකකුත් තියෙනවා Trojan Horse කියලා. ඒකෙත් වෙන්නේ මේකම තමයි. එතකොට වෙන්නේ අස්වැයෙක් වගේ හදපු ප්‍රතිමාවක් තියෙනවා. ලී වලින් හදපු එකක්. මේක ඇතුළට මෙයාලා නැගලා මේක කියන්නේ තෑග්ගක් වගේ තමයි අරන් යන්නේ. අරන් ගිහිල්ලා එතකොට තෑග්ග හම්බෙලා මෙයාලා ඇතුළට අරන් ගියාට පස්සේ මෙතන Trojan Horse ගේ ඇස්සේ ඉන්නවා හමුදාව. මෙයාලා එළියට ඇවිල්ලා පහර දෙනවා. ඕක තමයි Trojan Horse කින් වෙන්නේ. ඒක තමයි කියනවා මේ අතන මේ Trojan වල මිනිස්සු හිතවල මේක මේ සාමය වෙනුවෙන් කරපු ත්‍යාගයක්. එහෙම කියලා ඔක ඇතුළට අරන් ගියා කියලා කියනවා. ඇත්තටම මේ යුද්ධේ අවුරුදු 10ක් යනවා මේ යුද්ධ ඉවරයි. ඒකට හේතුවක් තියෙනවා මේ ඒ කියන්නේ ග්‍රීක මිත්‍යාවේ තියෙනවා මේ දෙවිවරු ගොඩක් ඒ Trojan නගරයට ගොඩක් සපෝට් එකක් දුන්නා කියනවා. ආරක්ෂා කරගන්න අමාරුයි. සුයි අතිනා කියන දෙවිවරු තමයි ගොඩක් මේ සපෝට් එකක් දුන්නා කියලා කියන්නේ. එතකොට දැන් මේ යුද්ධයට යන්න කලින් ඔඩිසියස් එයාගේ වයිෆ් කියන්නේ
පෙනලොපීවයි තෙලිමකස්වයි එයාලව දාලා තමයි මේ යුද්ධයට යන්නේ. එතකොට ඔය යුද්ධය යන අතර කාලෙදී මෙයාගේ රාජ්‍යය අල්ලගන්න පෙනලොපීව විවාහ කරගන්න ගොඩක් සුදුසු. ඒ කියන්නේ ඒ රාජධානිය අයිති කරගන්න ගොඩක් කට්ටිය එනවා. ඒක ට්‍රේලර් එකේ තියෙනවා. ඒ කැලේ අපි ඉස්සරහටත් කතා වෙනවා කොහොමද? ඉතින් මේ ඇත්තටම මේ යුද්ධය අතර එක එක සිදුවීම් වෙනවා. ඒජැක්ස් කියලා තව එක්කෙනෙක් ඉන්නවා. එතකොට මේ යුද්ධෙදී යුද්ධයට අමතරව මේ දේවස්ථාන හැම ඒගොල්ලෝ විනාශ කරලා දානවා. ඒ දේවස්ථාන ඇතුලේ ගොඩක් නරක දේවල් වෙනවා. ඉතින් මේ දේවල් හින්දා මේ ඇතිනටයි පොසයිඩන්ටයි ටිකක් තරහ යනවා. ඉතින් ඒ දෙන්න ඊට පස්සේ කතා වෙනවා. මේ කරපු දේවල් වලට මේ ඔඩිසියස්ට දඬුවම් දෙන්න ඕනේ. එයා ගෙදර යන ගමන තාමත් වේදනාකාරී ඉඳන් දඬුවම් දෙන්න අපි දෙන්න ඕනේ කියලා තමයි මේ ජර්නි එක ප්‍රශ්න එන්නේ. ට්‍රේලර් එකේ තියෙනවා ඇතිනගේ පිළිමයකට පහර දෙන කැලලක් තියෙනවා ට්‍රේලර් එකේ. අතන මේක මේ මිත්‍තකයේ තියෙන්නේ එයාගේ ලීවලින් හදපු ප්‍රතිමාව පැහැරගෙන යනවා කියලා. හැබැයි යාගේ දේවස්ථානවල නරක දේවල් වුණා. ඒ වගේ සිද්ධීන්ට සමහරක් විට මේ චිත්‍රපටය හදද්දී එයාගේ ඒ කරපු දරුණු දේවල් හිසකසා දමන එකෙන් යාර පිළිමේ එකෙන් පෙන්වලා දීලා තියෙනවා. ඒ වගේම මේ තව දෙයක් තමයි අර මේ ට්‍රේලර් එකේ පේනවා ඔඩිසියස් තිස්සෙන් වගේ පොඩි ප්‍රතිමාවක් තියාගෙන ඉන්නවා අතේ. ඒකත් ඇතිනගේ ඇතින දේවගණගේ පිළිමයක් කියලා තමයි අපි හිතන්නේ. ඒකත් ට්‍රෝයි වලින් පහරගෙන ආපු එක. ඊට පස්සේ මෙයාලා යන්නේ ඉස්මාරූස් කියන පැත්තට. එතකොට මේකේ ඉන්නවා සීකෝන්වරු කියලා මිනිස්සු වගේක්. එයාලා තමයි ඉස්මාරූස් වල ඉන්නේ. එතකොට ඒ කියන්නේ එයාලා ට්‍රෝයි වලට තමයි ට්‍රෝයි වලට අදාළ පැත්තක තමයි එයාලා හිටියේ. එතන ඒ පැතිවල අපිට ගන්න පුළුවන් විශේෂත්වයක් හැටියට ඔය කියන ඉස්මාරූස් කියන පැත්තේ ගොඩක්ම හොඳ වයින් තිබ්බා කියලා කියනවා සහ ගවයෝ හිටියා කියලා තියෙනවා. ඉතින් මෙයාලා ඔඩිසියස් දැන් ට්‍රෝජන් වෝ එක දිනලා ට්‍රෝයි වෝ එකනේ ට්‍රෝයි වෝ එක දිනලා ඔක්කොම ඊට පස්සේ එයාලා ඒ පැත්තට ගියාම එයාලා ඒ කියන්නේ ඒ නගරේ එයාලා ලේසියෙන්ම අල්ලගත්තා. ඔය වෙලාවේ ඉන්නවා උතන මාරෝන් කියලා පූජකවරයෙක්. මෙයා දෙනවා ඔඩිසියස් මෙයාට ජීවිත දාණය දෙනවා ඔඩිසියස් විසින්. එතකොට මේ මාරෝන් කියන පූජකයා දෙනවා ඔඩිසියස්ට ටැග් එකක්. මේක වයින් බෝතලයක්. ඒ වයින් බෝතලය ගැන අපිට ඉස්සරහට කතා කරන්න තියෙනවා. දැන් දැනට ඒක මතක තියාගෙන ඉන්න. එතකොට ඔඩිසියස් අන කරනවා එයාගේ කට්ටියට එයාගේ සෙබළුන්ට කියනවා අපි මේ පැත්තේ වැඩි වෙලා ඉන්නේ නැතුව අපි යන් දැන් මෙතන ඇති හිටියා අපි ඒක මොකද ඔඩිසියස්ට ඕනේ ඉක්මනට එයාගේ වයිෆ් ගාවට ළමයා ගාවට යන්න තමයි ඕනේ. එහෙම හිතාගෙන තමයි එයා ටක් ගාලා යන් කියලා කියන්නේ. සෝ ඔතනදී පොඩි ප්‍රශ්නයක් වෙනවා මෙයාලා ඉන්නවා මෙයාලා ගවයෝ මරනවා ඒ කියන්නේ ආමිකේ කට්ටිය ගවයෝ මරනවා එතකොට අරගොල්ලන්ගේ වයින් බොනවා ඒ වගේ දේවල් වෙච්ච නිසා සතුටින් ඉන්න එයාලා ටික ඕවර්ස්ටේ දෙයා ඇකොමඩේෂන් එහෙම කියන්න බලා අපිට පොඩ ඕවර්ස්ටේ කරනවා එයාලා එතකොට මේ සීකෝන්වරු කතා කරනවා මෙයාලගේ අසල්වැසියොන්ට මේ අපිට මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා පොඩ්ඩක් අපිට උදව් ඕනේ කියලා එතකොට අසල්වැසියෝ ටික එනවා ඒ අසල්වැසියෝ ටික ඇවිල්ලා පහර දෙනවා. එයාලා එළවනවා. ඒතර ඔඩිසියස්ත් එතනින් මාරු වෙනවා. එතනින් යද්දි එතනින් බේරලා යනකොට එයාලා පහු කරනවා කේප් මරියා කියන හරිය. එතනදී එයාලා අහු වෙනවා කුණාටුවකට. ওই කුණාටුව දවස් 10ක ලොකු කුණාටුවක්. මෙයාලට ඉතික තියෙන්නේ ගොඩාක් ළඟින්. දැන් මේ ඉන්න තැනේ ඉඳන් ඉතික ගොඩාක් ළඟ වුණාට මේ කුණාටුව නිසා මෙයාලා ගහගෙන යනවා the land of lotus eaters වලට. ඒක ලොටෝෆාගේ කියන තමයි ලොටෝෆාගේ නැත්තම් නෙළුම් කන්නන්ගේ දේශයට මෙයාලව ගහගෙන යනවා. මේ ඉතින් මේ නෙළුම් කන්නන්ගේ දේශය සිංහලෙන් එහෙම තමයි කියන්නේ. නැත්නම් land of lotus eaters කියලා තමයි කියන්නේ. ඒක මේකේ මේ land එකේ නැත්නම් මේ ප්‍රදේශයේ විශේෂ අලුතුරක් තියෙනවා. ඒක ඇත්තටම පැණි රසති නෙළුම් කියලා ඒ જાතියක්. එතකොට මේක කවුරු හරි කෑවොත් ඒගොල්ලන්ට ගෙවල් දොරවල් කවුරු යහදු වටපිටාගෙන කට්ටිය ඒගොල්ලන්ගේ අතීතය හැම දෙයක්ම අමතක වෙලා යනවා. ඒ කියන්නේ එතනින් යන්න හිතෙන්නේ නැහැ. ඉන්න තැනම තව ඒ නෙළුම් කකාම ඉන්න තමයි මේ හිතෙන්නේ. highly addictive.
ඒ වෙන මොකුත් ඕනේ නෑ. ඒගොල්ලන්ට ඒක කන්න විතරයි ඕනේ. මල් ඉතින් ඔඩිසියස්ට මේගොල්ලන් බේරගන්න ඇත්තටම ඇදගෙන ගිහිල්ලා මේ බංකුවල ගැට ගහලා දම්වැල් දාලා ගැට ගහලා තමයි බලෙන්ම අරගෙන යන්න සිද්ධ වුණා. නැත්තම් ඒගොල්ලෝ හැමදාට මේකේ පදිංචි වෙලා කකා තමයි ඉන්නේ. එහෙනම් ඉඳ බලෙන්ම අරගෙන යන්න වුණා. අපි ඇඩ් කරන්න ඕනේ පර්සි ජැක්සන් මූවි එකනේ. මූවි එකේ The Lotus Hotel කියන එක තියෙනවා දැන් ඒ හොටෙල් එකේ කැසිනෝ. ඒකට ගියායටත් ඒකෙන් ආයි එළියට එන්න හිතෙන්නේ නෑලු. දවස් ගෙවිලා යන එක අමතක වෙනවා. ඒකෙත් තියෙන්නේ නෙළු මොකක් හරි ලෝටස් කෑම జాතියක් තියෙනවානේ. තියෙනවානේ. එහෙම තියෙනවානේ. ඊට පස්සේ යන්න තියෙන අපිට සයික්ලොප්ස්ගේ දූපතට. සයික්ලොප්ස්ගේ දූපතට දැන් රොතු කඩි වලින් ඔඩිසියස් ගමන් ආරම්භ කරලා සයික්ලොප්ස්ගේ දූපතට ළඟා. එතකොට ළඟා වෙද්දී මේගොල්ලෝ කිසිම අයිඩියා එකක් නැහැ මේ කොහෙද ඉන්නේ කියලා. ඊට පස්සේ මේගොල්ලෝ බෑලා පොඩ්ඩක් දූපතේ ගවේෂණය කරනකොට පොඩි ගුහාවක් ගල් ගුහාවක්. මේ ගල් ගුහාව ඇතුලේ මේක කියලා තියෙනවා ඒ කිවි එළදෙන්නුත් තියෙනවා. කිවි චීස් බැටළු හිටියා කියනවා. එතකොට මේගොල්ලෝ ඒවා කාලා ගිහලා ඔඩිසියස් යාගේ කට්ටිය ගුහාව ඇතුලේ ඉන්නකොට ඔඩිසියස් හිතනවා මේක මේ ආගෙද කියලා අයිතිකාරය පොඩ්ඩක් බලන්න කවුද මේ ඔහොම ඉන්නකොට තමයි අපිට ඉස්සෙල්ලාම දකින්න හම්බෙන්නේ පොලිෆීමස්. නැත්තම් මේ වන් නයිට් සයික්ලොප්ස් ඒගොල්ලෝගේ එක ඇයි තියෙන මොනවද? අපිට ට්‍රේලර් එකේ හොඳටම පෙන්වනවා ඒක. හරක් එහෙම තියාගෙන ඉඳ එන්ඩේරවලු කියලා කියනවා. එතකොට මේ සයික්ලොප්ස් එන. ඇත්තටම මේ සයික්ලොප්ස් කියන කිව්වොත් එහෙම මෙයාගේ පොසයිඩන්ගේ පුතෙක් නේද? ඔව්. එතකොට මෙයා ඇවිල්ලා ඔඩිසියස්ගේ කට්ටියව ඉර කරගන්නවා මේ ගුහාව ඇතුලේ. ඇතුලේ ඉර කරගත්තන් පස්සේ මේගොල්ලෝ එළියට යන විදියක් නැහැ. එතකොට අපිට මේ ඉස්මාරුස් වල පූජකෙක් දෙනවා වයින් බෝතල. කලින් මං කිව්වේ මාරුවන් කියලා. මාරුවන් කියපු වයින් බෝතල. මේ සයික්ලොප්ස්ට මේ වයින් එක පොවලා මෙයා වෙලි වුණාන් පස්සේ මේ සයික්ලොප්ස්ට කියනවා මේ සයික්ලොප්ස් අහනවා ඔඩිසියස්ගෙන් ඔයා කවුද කියලා. එතකොට ඔඩිසියස් කියනවා මම කවුරුත් නෙමෙයි. ඒ කියන්නේ මම nobody කියලා කියනවා. no ඒ කියන්නේ no man. තියෙන්නේ no man කියලා. ඒ කියන්නේ nobody. මේ ඊට පස්සේ මේගොල්ලෝ කරන්නේ මේගොල්ලෝ මේ සයික්ලොප්ස්ගේ තියෙන ඇහැට උලකින් ඇනලා එයාව අන්ධ කරලා මේ ගුහාවෙන් පැනලා යනවා. පැනලා යනකොට මේගොල්ලෝ පැනලා කොහමරි මේගොල්ලෝ මේ නැවවල නැගලා යන ගමන් ඔඩිසියස් එක වැරද්දක් කරනවා. ලොකු වැරද්දක්. අපිට ඊට කලින් කියන්නේ මෙයා කෑ ගහනවානේ nobody is killing me කියලා. ඔව් ඒක නෝ සයික්ලොප්ස් ඇත්තටම මේ ආව ඇහැට නැන් පස්සේ සයික්ලොප්ස් කෑ ගහනවා මේ nobody is killing me කියලා තමයි කෑ ගහන්නේ. මොකද ඔඩිසියස් කිව්වේ එයාගේ නම nobody කියලා. ඉතින් මේ එයාගේ අනිත් සගියරු හැමෝම හිතන්නේ මේක ප්‍රෑන්ක් එකක්. ඊට මෙයා කෑ ගහගෙන කවුරුත් මාව මරන්නේ නැහැ කියලා කියන්නේ. නෑ මාව මරනවා මොකද කවුරුවත් nobody is killing me. කවුරුත් මාව මරන්නේ නැහැ. කවුරුත් මරන්නේ නැහැ. මේ ඉතින් ඔඩිසියස් නැවේ යන ගමන් ඔඩිසියස් මේ සයික්ලොප්ස් දිහා බලලා කෑ ගහනවා මගේ නම nobody නෙමෙයි මම ඔඩිසියස් කියලා. I'm not nobody, I'm Odysseus. ගොම් වැඩක් එතන කරේ. ඒක ඇත්තටම ලුම් වැඩ මොකද පොලිෆීමස් කියන්නේ පොසයිඩන්ගේ පුතෙක්. එතකොට පොලිෆීමස් කරන්නේ ඔඩිසියස් ගියන් පස්සේ මෙයා යාත්‍රා කරන යාගේ තාත්තා මට මෙහෙම දෙයක් කළා කියලා ඔඩිසියස් දැන් දැනට කොහොමත් කේන්ති ගිහිල්ලා ඉන්නේ පොසයිඩන් පිළිම විනාශ කරා මෙහෙම ප්‍රශ්නයක් වුණා කියලා. ඒකට තවත් කේන්ති යනවා එයාගේ පුතාගේ ඇහැ අන්ධ කරාට. ඊට පස්සේ මේගොල්ලෝ යන්නේ පොලිෆීමස්ගෙන් බේරලා යන්නේ එෝලියාවලට. එෝලියා කියන්නේ ඇත්තටම පාවෙන දූපතක්. මේක ඇත්තටම ලෝකෙට පවුරක් තිබ්බ කියලා කියන්නේ ඒක කඩන්න බැහැලු. මේක රජ කෙනෙක් ඉඳලා තියෙනවා. එයාගේ නම එෝලස් රජතුමා. God of Wind කියලා කියනවා මම. King of Wind. එතකොට මෙයා හරිම දක්ෂයි ආගන්තුක සත්කාර වලට එහෙම දැන් ඔඩිසියස් කට්ටියම හොඳට ආගන්තුක සත්කාර දෙනවා. ඉතින් මේ ඔඩිසියස්ගේ කට්ටියත් මම හිතන්නේ මාසයක් ඉන්නවනේ. මාසයක් විතර මෙහෙ ඉන්නවා. ඊට පස්සේ මේගොල්ලෝ පිටත් වෙද්දි මේ ඒවල සර්ජ්තුමා
හරකෙක්ගේ හැමෙන් හදපු මල්ලක් දෙනවා. ඒ මල්ල ඇතුලේ තියෙන්නේ ගොඩක් විනාශකාරී හුලං තියෙන. ඒ කියන්නේ මේගොල්ලන්ගේ ගමනට බාධා වෙන ඔක්කොම හුලං ටික ඒ මල්ල ඇතුලේ දාලා තමයි දෙන්නේ. ඉතින් ඒ මල්ලත් අරගෙන ඔඩිසියස් පිටත් වුණාට පස්සේ මේගොල්ලෝ කොහොම හරි ගමනේ ගිහිල්ලා ඉතිකා පේන මානෙටම එනවා. මිනිස්සුන්වත් පේනවා. හැබැයි දැන් ඔඩිසියස්ට මහන්සි හැම ටිකක් නිින්ද යනවා මේ වෙලාවේ. ඉතින් ඔඩිසියස් දැන් ওই මල්ල තියාගෙන නිදාගෙන ඉන්නකොට එයාගේ වටේ ඉන්න සෙල්ලු ටික හිතනවා මෙයා තියන් ඉන්නේ රත්තරන් තමයි ওই මල්ලේ තියෙන්නේ නැත්තම් ওই නිදානයක් තමයි කියලා. ඔච්චර ලං කරගෙන බදාගෙන වගේ තියන් ඉන්නේ ඒක කියලා. ඊට පස්සේ මෙයා නිදි අතරෙම සෙල්ලු ටික මල්ල ඇරලා බලනවා. ඊට පස්සේ ලොකු මුලගක් ඇවිල්ලා ඒගොල්ලෝ ආයෙත් අර මල්ල ගත්ත තැනටම ඒවලියාවලටම ආපහු යනවා. ඊට පස්සේ රජතුමා ඇත්තටම ආයුධ කරන්න කැමති වෙන්නේ නැහැ. මොකද රජතුමා බය වෙනවා මේගොල්ලන් මෙච්චර ලොකු ප්‍රබල උදව්වක් මෙච්චර මෙච්චර මෙහෙමකින් දෙයක් වෙලා ආවේ සමහරකට පොසයිඩන්ගේ කර්ස් එක මේ දරුණු ලොකු සාපයක් කියලා තමයි වලට ඔක්කොම කුඩින් සාපයක් කියන්නේ නැති කියලා බය වෙනවා. ආයුධ කරන්න බය වෙනවා. ඉතින් ඊට පස්සේ ආයන්නේ ලාමොස් වලටනේ ඊට පස්සේ යන්නේ ලාමෝස් වල ඉන්නේ ලැස්ට්‍රගෝනියන්ස්ලා. මෙතන කියනවා මෙයාලා පොසයිඩන්ස්ලාගෙන් සහ ගයියාගෙන් පැවතගෙන යන කට්ටිය කියලා. ඩිසෙන්ඩන්ස්ලා කියලා. දැන් ලාමෝස් වල තියෙන්නේ මේ පාෂාණමය කන්දක්. මෙතන මේ ලාමෝස් වලට ඇතුල් වෙන තැන තියෙනවා ගොඩක් පටු විවරයක්. ඒ කියන්නේ ඊටවත් පොඩි විවරයක් තමයි තියෙන්නේ. නැව් 12ම යන්නේ නැතුව මේ විවරය ඇතුලෙන් යනවා නැව් 11ක්. එයාලට තේරෙනවා මේක ඇතුළ ටිකක් සේෆ් වගේ කියලා. මේ එතකොට ඔතනදී ඔඩිසියස්ගේ නැව ඇරුණාම ඊතුරු නැව් 11ම ඔතනින් ඇතුළට යනවා. මෙතනින් ඇතුළට ගිහිල්ලා මෙයාලා යනවා මේක සේෆ් විදියට නවත්තලා මෙයාලා පොඩ්ඩක් බලන්න යනවා මොනවද මේකේ තියෙන්නේ කියලා. මේ වෙලාවේ ඇටැක් කරනවා ලැස්ට්‍රගෝනියන්ස්ලා. මෙයාලා ටිකක් සයිස් එකෙන් මිනිස්සුන්ට වැඩිය ටිකක් සයිස් එකෙන් ලොකු කට්ටියක්. මෙයාලා පහර දෙනවා. ඒ කියන්නේ ඒකේ කියන විදිහට මෙයාලා අර මාළු මරනවා වගේ නිකන් අර පහර දීලා එහෙම මරනවා කියලා තමයි තියෙන්නේ මේකෙදී. ඔකේ ක්‍රිස්ටෝෆර් නෝලන්ගේ මූවි එකේ ට්‍රේලර් එකේ තියෙන්නේ මේ ආම එකක් කරනකොට මිනිස්සු වගේ කොට්ටාසයක් ජයන්ස්ලා වගේ හරියටම හරි. මිතොලොජි වල මූණ පේනවා. මිතොලොජි වල කියන්නේ නැහැ මේ මිනිස්සු වගේ කියලා. ඒක නිකන් රාක්ෂය වගේ කියලා තමයි කියන්නේ. එහෙම මේකක් මුකුත් ඇදලා නැහැ. පුරාවෘතේ හැටියට නේ. පුරාවෘතේ හැටියට එහෙම මුකුත් නැහැ. සෝ ඔතනදී එයාලගේ නැව් 12න් 11ක්ම විනාශ වෙනවා. ගොඩක් අය මැරෙනවා. ඔව්. ඉතුරු වෙන්නේ. ඊළඟට අපි යනවා සර්සිගේ දූපතට. එయ్యා. දැන් හරි. මේ ඉතින් එయ్యා කියන්නේ දූපතක්. මේ දැන් ඔඩිසියස්ගේ ඔක්කොම නැවටි විනාශ වෙලා මේ තනි නැව ඔඩිසියස් අරගෙන යනවා මේ එయ్యා කියන දූපතට. මේ එయ్యා කියන දූපතේ ඉන්නවා සර්සි කියන මායාකාරය. එතකොට මේ ඔඩිසි මිච් කෙනෙක් කො. එතකොට ඔඩිසියස් කරන්නේ එයාගේ කීප දෙනෙක්ව යවනවා මේ දූපතේ මොනවද තියෙන්නේ කියලා බලන්න කියලා. ගවේෂණය කරලා පොඩි ස්කවුටින් එකක් කරලා එයාට කියන්න කියලා. එතකොට මේ යන ටීම් එක මේ සර්සිගේ පැලස් එකට යනවා. එයාගේ අයිලන්ඩ් එකේ එයාගේම මාලිගාවට යනවා. ඒකෝර මේ මාලිගාවට යද්දී මේගොල්ලෝ දකින්න මේ හැමතැනම සත්තු ඉන්නවා. හරිම හීලෑ සත්තු. ඒක ලස්සනයි කියලා. ඒක ලස්සන අයිලන්ඩ් එකක් තියෙනවා මේක. ඉතින් ගස් කොළන් සත්තු ඔක්කොම අරයාගේ මන්ත්‍ර බලෙන් තමයි ඒක තමයි හදලා තියෙන්නේ. එතකොට මේ ඒ කියන මිනිස්සු වෙන්නත් පුළුවන් කියනවා. සිංහයෝ ඉන්නවලු රුක්කයෝ ඉන්නවලු වලස්සු ඉන්නවලු. මේ ඔක්කොම එයාගේ මන්ත්‍ර බලෙන් පරිවර්තනය වෙච්ච මිනිස්සු කියලා. එහෙමත් කියනවා. එතකොට මේ ඔඩිසියස් යන්නේ නැහැ. එයාගේ මේ ගිය ටීම් එකට මේ සර්සි කියන මායාකාරිය එන්න කියලා මේ හොඳට කන්න බොන්න දීලා මේ කට්ටියව ඌරන් බවට පත් කරනවා. ඒ කියන්නේ තනිකම ඌරු විදියට හරවනවා. මෙතනදී මේ ඔඩිසියස් ඔය අතරගේ ටීම් එකේ එක්කෙනෙක් කොහොමද බේරලා දුවගෙන ආවිල්ලා ඔඩිසියස්ට කියලා මෙන්න මේ දෙයක් වෙලා තියෙනවා. මේ මොකද කරන්න කියලා. ඔඩිසියස් ඒ වෙලාවේ ටීම් එක බේර ගන්නත් ඕන කට්ටිය බේර ගන්න
මේ මාලිගාවට යනවා. ඔය යන අතරේ එයාට මේ ග්‍රීක මිත්‍යාවල ඉන්න හර්මිස් කියලා දෙවියෙක්. මෙසෙන්ජර් කෙනෙක්. එයා සියුස්ගේ මෙසෙන්ජර් කියලා තමයි කියන්නේ. ඒකට මේ හර්මිස්ව හම්බෙනවා මේ ඔඩිසියස්ට. හර්මිස් ඔඩිසියස්ට දෙනවා මේ පොඩි පැලෑටියක්. මොලි කියලා පැලෑටියක් දෙනවා. ඒ පැලෑටිය කෑවහම හර්මිස් කියන විදිහට මේ කෑවන් පස්සේ මේ මායාකාරියගේ මේ බන්ධන වලට අහු වෙන්නේ නැති වෙන්න එයාත් එක්ක සටන් කරන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඊට පස්සේ මේ ඔඩිසියස් මේකට කාලා යනවා. ඊයෙන් පස්සේ කොහොම හරි සර්සිය පරද්දා. පරද්දන් පස්සේ මෙයා කියනවා එයාගේ කට්ටියව නැවත මිනිස්සු බවට හරවන්න කියලා. මිනිස්සු බවට හරවනවා. මේ සටනේ මේ හිටපු කාලෙදී ඔඩිසියස් පොඩි ආදරයකට තියෙනවා. තරහකාරයෝ දෙන්න කපල් එකක් වෙනවා. කපල් එකක් වෙනවා. හැබැයි මේ නිත්‍යාව මන් දන්නේ කොහොමද කියලා. හැබැයි මේ අවුරුද්දක් විතර ඔඩිසියස් මේ දූපතේ ඉන්නවා කියලා තියෙනවා. මේ අවුරුද්ද ඇතුළත යාට ළමයි 3 දෙනෙක් සර්සිත් එක්ක හම්බ වෙනවා කියලා තියෙනවා. අපෙන් අහන්න එපා කොහොමද අවුරුද්දෙන් ළමයි 3 දෙනෙක් හැදුවේ කියලා. ඒ කියන්නේ ඒක ට්‍රිප්ලට්ස් වෙන්නත් පුළුවන්. කතාව වලට අනුව කාලේ වෙනස් වෙන්න පුළුවන්. ඒ සිදුව වෙනස් වෙන්නත් පුළුවන්. අනිත් එක මායාකාරියක් හින්දා අපි දන්නේ නැහැ එහෙම වෙනස් වෙනවා. එතකොට මේ ළමයි 3 දෙනාගෙන් එක්කෙනෙක් තමයි ටෙලිගනස් කියන්නේ. දැන් ඔඩිසියස් ඉතිකාවලට ගිහිල්ලා ඒ ජර්නි එක ඉවුණාට පස්සේ ගොඩ කාලයක් ගිහිල්ලා මේ ටෙලිගනස් යනවා එයාගේ තාත්තව හොයාගෙන. කියන්නේ ඔඩිසියස් හොයාගෙන යනවා. ඔය යන ගමනේදී මෙයාගේ නැව කැඩෙනවා ඉතිකාවල. හැබැයි එයා දන්නේ නැහැ මේ එයාගේ නැව කැඩලා තියෙන ඉතිකාවල කියලා. එයා හිතන්නේ කෝසියා කියලා. තැනක් තමයි මේ එයාගේ නැව කැඩලා තියෙන තැන කියලා. ඉතින් මෙයාගේ දැන් නැව කැඩලා තියෙන කාලය ඇතුළත එයා ජීවත් වෙන්න එපා. එතකොට එයා ටිකක් සත්තු අල්ල ගන්න හදනවා, බඩු අනම්මන ගන්න හදනවා. ඉතින් මේක දැනගන්නවා ඔඩිසියස්ුයි එයාගේ පුතා ටෙලිමකස්ුයි. ඒගොල්ලෝ හිතනවා මේක ටිකක් ආක්‍රමණයක් කියලා හිතලා මේගොල්ලෝ ගිහිල්ලා පොඩි යුද්ධයක් ඇති වෙනවා මේ ටෙලිගනස් එක්කයි ඔඩිසියස් සහ ටෙලිමකස් දෙන්න එකතු වෙලා අරයත් එක්ක යුද්ධයක් ඇති වෙනවා. ඉතින් ඔය වෙලාවේදී ඔය යුද්ධ අතරතුරදී ටෙලිගනස් ඔඩිසියස්ට පහර දෙනවා කියන්නේ විෂ සහිත මඩුවෙකුගේ කටුවක් තියෙන ආයුධයක් කියලා කියනවා. ඉතින් ඕක ඔය ආයුධෙන් පහර දීලා ඔඩිසියස් එතන මරණයටපත් වෙනවා. හැබැයි දැන් ටෙලිගනස් දන්නේ නැහැ මේ මැරුවේ එයාගේ තාත්තා කියලා. ඉතින් මරණයට පස්සේ තමයි දැනගන්නේ පෙනලොපි කෙනුයි ටෙලිමකස් කෙනුයි තමයි දැනගන්නේ මේ මැරිලා ඉන්නේ ඔඩිසියස් කියලා. ඉතින් ටෙලිගනස් හරියට දුක් වෙලා ඊට පස්සේ මේ ඔඩිසියස්ගේ දේහයයි පෙනලොපිවයි ටෙලිමකස්යි ඔක්කොම අරගෙන එයා සර්සිගේ දූපතට ආයි යනවා. එතනදී ඊට පස්සේ සර්සි මෙයාට අමරණීය භාවයනේ ඉමෝර්ටැලිටි එක ලබා දෙනවා. ඊට පස්සේ එයා ඒකට ජීවත් වෙනවා. ඕක ඇත්තටම ඔය කතාව තියෙන ටෙලිගනි කියලා කාව්‍ය තමයි ඔය කතාව තියෙන්නේ. ඉතින් ඒ වලින් පස්සේ කොහෙටද යන්නේ අපි? එතනින් පස්සේ ඔඩිසියස් යනවා පාතාල ලෝකයට. එතන පාතාල ලෝකෙට යන්න කියලා සර්සි තමයි කියන්නේ. සර්සි කියනවා මේ මායාකාරියක් පිළිගෙන සර්සි කියනවා මේ ඔයාට ජීවිතුන් අතර ඉන්න අයගෙන් උපදෙස් අරගෙන වැඩක් නැහැ. ඒක කවලට යන්න. ඒක නිසා ඔයා යන්න පාතාල ලෝකයට ගිහිල්ලා එතන ඉන්න ආත්මයන්ගේ අදහස් ගන්න ගියා. එතකොට ඒ කීමට ඔඩිසියස් එයාගේ කට්ටියත් එක්ක මෙයා පාතාල ලෝකෙට යනවා. එයා කියනවානේ මේ ටයිරේසියස් කියලා. ඔව්. බ්ලයින්ඩ් ප්‍රොෆෙට් කෙනෙක් ඉන්නවා එයා හම්බෙන්නේ කියලා කියනවා. ඒකට දික් කතාවක් තියෙනවා නේ ටයිරේසියස්. මේ ඉතින් කොහොම හරි ඔඩිසියස් යනවා මේ පාතාල ලෝකෙට යනවා. ගියාම ඔඩිසියස් දකිනවා මේක තනිකරම ආත්මයන් එහෙට මෙහෙට යන නිකන් සාමාන්‍ය අඳුරු ලෝකයක්. මේ එතකොට ඔඩිසියස්ට දැන් මේ ආත්මයන් එක කතා කරන්න එයා පොඩි රිචුවල් එකක් කරන්න ඕනේ. එතකොට මේකට එයා කරන්නේ කිරි, වයින්, වතුර සහ මී පැණි එකතු කරලා ඒකට මෙයා දානවා කඩු බැටළුවෙන් හිලේ දාලා එකතු කරලා මෙයා මේක වක් කරනවා බිමට. මේ බිමට වක් කරන් පස්සේ මේ ආත්මයන් මේක බිව්වහම මේ ආත්මයන්ට අර පරණ මතකයන් සහ ඒ අර ඒගොල්ලෝ හිටපු
ෆෝම් එක හියුමන් ෆෝම් එක නැත්නම් අර මනුෂ්‍ය ෆෝම් එකට එන්න පුළුවන්. ඊට පස්සේ මෙයා ඒකේ රිචුවල් එක කරායින් පස්සේ මෙයාට 4 දෙනෙක් එක්ක කතා කරන අවස්ථාවක් ලැබෙනවා. ඒකට මේ 4 දෙනාගෙන් එකේ තමයි ටිරේසියස් කියන අන්ධ පූජක. ටයිරේසියස් කියන මේ අන්ධ පූජකයෙක්. අතන මේ ටයිරේසියස් කියනවා මේ ඔඩිසියස්ට අමතුරුවීමක් දෙනවා. අනාවැකියක් විදිහට කියන්නේ මේ ගමනේදී ඔයා තනිවම තමයි ඊතකවලට යන්නේ අන්තිමේදී. වෙනත් කෙනෙකුගේ නැවක තමයි යන්න වෙන්නේ. කොහොම හරි හැබැයි ඊතකවලට යනවා. හැබැයි මේ වෙන කිසිම කෙනෙක් ඔයත් එක්ක ඉන්න කිසිම කෙනෙක් ওই ගමන සම්පූර්ණ කරන්නේ නැහැ කියලා එයා වෝනින් එකක් දෙනවා. ඒකෙන් පස්සේ මෙයාට එයාගේම අම්මාගේ ආත්මයටත් කතා කරන්න chance එකක් හම්බ වෙනවා. ඒ ඇන්ටි ක්‍රියා කියලා. එයාගේ අම්මා ඊට පස්සේ කියනවා එයාගෙන් පස්සේ මේ ඇත්තට මේ එයාගේ ඊතකවල මොකද මේ කියලා විස්තරේ කියලා එයා කියනවා මේ එයා ඔඩිසියස් නැවත එනකන් එයා බලන් ඉඳලා ඒ හිතේ අමාරුවට තමයි එයා නැති වුනේ කියලාත් එයා කියනවා. ඔව්. ඒක හරි ඉමෝෂනල් මං හිතනවා ඒක මූවි එකේ ඇති කියලා. ඒක විදිහට පෙන්ලා තිබුණ ලස්සනදී ඒක විමර්ශන විදිහට. එතකොට මේ ඊට පස්සේ තවත් මෙයාට මේ පාතාල ලෝකේ හම්බෙන තව ආත්මයක් තමයි ඔක්කොම තියෙන ග්‍රීක නම් හරි අමාරුයි කියාගන්න. ඉතින් මේ ඇගමනන් කියන්නේ මේ ග්‍රීක හමුදාවේ හිටපු මේ සෙබලෙක් නේ එයා නායක අනදින නිලධාරිය. එතකොට මෙයා කියනවා මේ කවදාවත් විනිද විශ්වාස කරන්න එපා කියලා. මොකද එයා යුද්ධේ වෙනවා නැවත එයා ගෙදර යනකොට එයාගේ බිරිඳගේ පෙම්වතයි එක තුල මෙයාව මරලා තියෙනවා. ඒකෙන් තමයි මෙයා මේ පාස් කරලා පර්සනල් ඉෂුස් තියෙනවා. එයා ආයි යනකොට විශ්වලාගෙන යන්නේ කියලා. බිරිඳ වුණත් විශ්වාස කරන්න එපා. කල්පනාකාරීව බලන්න කියලා කියනවා. සමහරක් විට අර මේ වෙස්සලාගෙන යන කතාවක් තියෙන ඒකින්ද වෙන්නේ නැති. මේ ඔක්කොම ප්‍රොෆෙසීස් නේ. එතකොට මේ ඒකින්ද තමයි. ඒ වගේම තමයි ඒජැක්ස් කියන මෙයාගේම මෙයාත් එක්කම ට්‍රෝයි වල සටන් කරපු තවත් අනුදැන නිලධාරියෙක් නේ. අපි අර කලින් කිව්වනේ අර දේවස්ථාන වල එහෙම ගොඩක් නාගදේවල් එහෙම වෙලා තියෙනවා. එයාවත් හම් වෙනවා. එයාත් කොහොමද මේ අකිලිස්ගේ ආමයකට කරපු සටනකදී යා නැති වෙනවා. ඔඩිසියස් අතින්ම තමයි නැති වෙන්නේ. එතකොට මෙයාට ඒ ග්‍රජ්ජ ඒ තරහක් තියෙනවා දැන්. එතකොට මෙයා ආත්මය විදියට ඇවිල්ලා ඔඩිසියස් දිහා බලන්නේවත් නැතුව හැදලා ගියා කියලා තමයි මේ ඔගේ කියන්නේ. එතකොට මේ ඔය හම්බෙච්ච ප්‍රොෆෙසීස් කියන්නේ අනාගතෙත් එක්ක ඔඩිසියස් එතනින් පිටත් වෙලා යනවා. ඇත්තට මේ තා කියන්නේ මේ මගේ අර එලියට් පේජ් කියන නිය දැන් එයා ඔය රඟපානින්නේ චරිතය ඉස්සර කට්ටේ වාදයක් තිබ්බ මේ අකීලියස්ට තමයි මෙයා රඟපාන්න ඉන්නේ කියලා. හැබැයි දැන් ඒක පොඩ්ඩක් කට්ටිය කන්ෆර්ම් කරනවා මෙයා ඉන්නේ සිනන් කියලා චරිතයකට. ඒ කියන්නේ මේ අර ට්‍රෝජන් යුද්ධෙදී ඔයගලන් මතකද දන්නේ සිනන් කියලා කෙනෙක් තමයි අර ට්‍රෝජන් හෝස්ව අරගෙන යන්නේ. ඇතුළට ඒ කියන්නේ ඒගොල්ලෝ මේ ග්‍රීක් කට්ටිය එයාව අතහැරලා දාලා ගියා කියලා බොරුවක් කියනවා කඳුළු පුරවගෙන අරගොල්ලෝ මෙයා විශ්වාස කරලා තමයි මේ ට්‍රෝජන් හෝස් අරගන්නේ මේ ඒගොල්ලන්ට කියන පූජාවක් විදියට. ඉතින් ඔය සිනන් කියන චරිතය ට්‍රේලර් එකේ මම දකිනවා ඒ කොටසක් තියෙනවා නේ. එතකොට හයිඩියස්ට ඔයගොල්ලෝ දන්නවද කතාවක් මෙයා කොහොමද අඳුනේ කියලා? නෑ. ඇත්තටම මේ එයා ගොඩක් සම්බන්ධ වෙලා තියෙනවා සියුස්ගේ වයිෆ් කවුද? හේරා. ඒගොල්ලන්ගේ ඔය ගොඩක් පෞද්ගලික මේ ආදර සම්බන්ධ ප්‍රශ්නවලදී පොඩ්ඩක් රිලේෂන්ෂිප් ප්‍රොබ්ලම්ස් වලට එයා ඇඩ්වයිස් දීලා තියෙනවා. ඕකේ. ඉතින් මේ දුන්න ඇඩ්වයිස් එකකට හේරාට තරහ ගිහිල්ලා තමයි මේ ටයිරසියස් කියන පූජකයාව අන්ධ කරලා තියෙන්නේ.
හැබැයි සියුස්ට ටිකක් දුක හිතිලා අනුකම්පා කරලා මෙයාට අර මොකක්ද දීලා දෙන දැනුමනේ දැනුම මෙයා අර අනවැකි කියන්නේ. අනාවැකි කියන දැනුමයි පරම්පරා 7ක ආයු කාලයකුත් දීලා තියෙනවා කියලා කියනවා. ඒත් මැරිලා. මැරෙන්න පුළුවන් මෙතන ආයු කාලයේ තිබ්බට ඉමෝටල් නෑ මේ ඔයගොල්ලන් මතකද දන්නේ Pirates of the Caribbean එකෙත් අන්ඩර්වර්ල්ඩ් එකට යන සීන් එකක් තියෙනවා මම හිතන්නේ. ඔව් මට මතකයි කට්ටිය එන යුද්ධයකදී මොකද උදව් කරනවනේ ඒ කට්ටිය. ඔව්. ඊළඟට මේගොල්ලෝ නවේ ගමන් කරන ගමනේදී සයිරන්ස්ලා තමයි හම්බ වෙන්නේ. ඇත්තට මේ සයිරන්ස්ලා කියන්නේ මේ අඩක් කාන්තාවෝ අඩක් කුරුල්ලෝ. හැබැයි මේගොල්ලෝ සමහරක් මූවීස් වල එහෙම කතා පොත්වල එහෙම දැකලා කියවලා ඇති. මේගොල්ලෝ නිකන් අඩක් කාන්තාවෝ අඩක් මාළුවෝ වගේ කියන්නේ දියක ඉන්ද්‍රියන් විදියට මේගොල්ලන්ව දැකලා ඇති. මෙතන එහෙම නෙමෙයිනේ. ඔව් මෙතන අඩක් කුරුල්ලෙක්. උඩ ටික කුරුල්ල Pirates of the Caribbean එකේ මම හිතන්නේ මර්මේඩ්ස්ලා වගේ කට්ටියක් ඉන්නවා. උඩ ටික මිනිස්සු යට ටික කුරුල්ලනේ. ඉතින් මේගොල්ලන්ට හොඳට සින්දු කියන්න පුළුවන්, බටනලා ගහන්න පුළුවන්. ඉතින් මේ කියන සින්දු වලට නැව් පැදගෙන යන අය මේකට වශී වෙනවා වගේ වෙනවා. ඒගොල්ලෝ නැව් වලින් පනිනවා, නැව ගල් වල හප්ප ගන්නවා. ඔය වගේ ප්‍රශ්න වෙනවා. ඉතින් මේ ගමනේදී මේගොල්ලන්ව හම්බුනාම මේ ඔඩිසියස් එයාගේ සෙවලුන්ට කියනවා ඕගොල්ලෝ කනට ඉටි දාගන්න බීස් කියලා කියන්නේ කියලා ඔඩිසියස් එයාව ගඟට මේ නැවට දීලා ගැට ගහ ගන්න. ඉතින් ඔහොම තමයි ඒගොල්ලෝ ඔගෙද මේ සර්වයිව් වෙන්නේ. ඇත්තට මේ සයිරන්ස්ලා මේ භාගයක් කුරුළු භාගයක් මිනිස් වෙන්න කලින් ෆෙසෆනී කියලා සියුස්ගේ දුවෙක්ගේ සේවකයෝ වගේ තමයි ඉඳලා තියෙන්නේ. ඉතින් මේ ෆෙසෆෙනී සියුස්ගේ දුව තමයි ෆෙසෆෙනී කියන්නේ. ඒකට මෙයාව දවසක් ඔය මේ සේවකයොත් එක්ක එකතු වෙලා ඔය වත්තේ මල් කඩකඩ වගේ ඉන්නකොට අන්ඩර්වර්ල්ඩ් එකේ හේඩිස් ඇවිල්ලා එයාව පැහැරගෙන යනවා. එයාව රැජින කරගන්න. ඉතින් එයාව පැහැරගෙන ගියාට පස්සේ ෆෙසෆෙනීගේ අම්මට තරහ යනවා. මෙහෙම මිත්‍යා දෙකක් තියෙනවා. සමහරක් ඒවා කියනවා ෆෙසෆෙනීගේ අම්මට තරහ ගිහිල්ලා එයාව ඒගොල්ලන්ව කුරුල්ලෝ භාගයක් කර්ස් එකක් කළා කියලා. තව සමහරක් තැන්වල කියනවා මේ දුවව හොයන් එන්න තමයි ඒගොල්ලන්ව කුරුළු බවට පත් කරේ කියලා. ඉතින් ෆෙසෆෙනී පාතාලේ රැජින වුණා කොහොමද? එයා ගිහලා එයා රැජින වුණා. මේ සයිරන්ස්ලා එයාට සේවය කළා කියලාත් කතාවක් තියෙනවා. දැන් ඔඩිසියස් යාලා කට්ටියයි මෙසීන කියන සමුද්‍ර සංධිය පහු කරගෙන යන ගමන් ඉන්නේ. එතකොට මෙයාලට මෙතනදී හම්බෙනවා අපිට කියන්න පුළුවන් රාක්ෂය දෙන්නෙක් කියලා කියන්න පුළුවන්. මෙයාලා තමයි සිලහසා කරිබ්ඩස්. කරිබ්ඩස් නේ? කරිබ්ඩිස්. සිලහසා කරිබ්ඩිස්. දැන් මේකේ සිලා කියන රාක්ෂයට හරියටම කිව්වොත් කකුල් 12ක් තියෙනවා, ඔලු 6ක් තියෙනවා. මේ ඔලු 6ම නිකන් අපි හිතමු බල්ලෙක්ගේ ඔලු හැරි පොටර් බලලා තියෙන කට්ටිය දන්නවා. ඒකේ ඉන්නේ ඔලු 3ක් බල්ලෙක් ඉන්නේ. ඒ වගේ මෙතන ඉන්නේ ඔව් දිග වෙලි තියෙන ඔලු 6 බල්ලෙක් ඉන්නවා. ඒ හැම බල්ලටම ඒ කියන්නේ ඔලු 6 බල්ලෝ ඔලු 6ක් තියෙනවා. කටවල් 6ක් තියෙනවා. බල්ලෝ 6 දෙනෙක්. එකම එක. එතකොට ඒ කාලේ සිලා කියන්නේ ලස්සන නිම්ෆ් කෙනෙක් කියලා කියනවා. දැන් ග්‍රීක මිත් වලට අනුව නිම්ෆ් කෙනෙක් කියන්නේ ලස්සන රූමත් කාන්තාවක්. දැන් අපි කලින් එකේ කතා කරන්නේ සර්සි කියලා මායාකාරියක් ගැන. මේ සර්සි කියන මායාකාරියට මේ සිලා කියන කෙනාගේ රූමත්භාවය නිසා පොඩි ඉරිසියාවක් ඇති වෙලා තියෙනවා. මේ ඉරිසියාව නිසා තමයි කියන්නේ සර්සි මේ සිලාව රාක්ෂයෙක් බවට පත් කරා කියලා. එයාට අර පවර්ස් තියෙනවානේ අර මායා. සර්සිල තියෙන මායා පවර්ස් වලින් මේ සිලාව ඔලු 6 බල්ලෙක් බවට පත් කරලා තියෙනවා. දැන් අපි ඊළඟට කතා කරමු කරිබ්ඩිස්. කරිබ්ඩිස් කියන්නේ වතුරේ එයාට පුළුවන් දිය මොකක්ද කියන්නේ? දිය සුලියක් ඇති කරන්න පුළුවන්. එයාට කියන නැව් පිටින් ගිල දමන රාක්ෂයෙක් කියලා තමයි කියන්නේ. දැන් එයාත් ලස්සන නිම් කෙනෙක් කියලා කියනවා ඒ කාලේ. එයා තමයි හෙරක්ලිස්ගේ ගවය හොරකම් කරන්නේ. එයා ඒ කාලේ කියන්නේ එයා මේ රාක්ෂයෙක් වෙන්න කලින්
හෙරක්ලිස්ගේ ගවය හොරකම් කරලා තියෙනවා. හොරකම් කරලා නැහැ, කරන්න හදලා තියෙනවා. මේ ගවයෝ පොඩ්ඩක් කරන්නත් ඇති. ඔව් කියනවා අපි දන්නවනේ පින් කරලා තියෙන අර පින් කියලා ගහලා තියෙන හරක් ඉන්නේ. ඒ වගේ මේවා නිකන් පූජනීය. ඒ කියන්නේ කන්න තියෙන හරක් නෙමෙයි. එහෙම හරක් ටිකක් මෙයා ඒ හරක් හොරකම් කරන්න හදලා තියෙනවා. ඒකට සියුස්ට මල පැනලා එයාට අකුණක් ගහලා මෙයාව මුහුදට දාලා තියෙනවා. මුහුදට දැම්මට පස්සේ තමයි මෙයා ඒ විදිහට රාක්ෂයෙක් වුණා කියලා කියන්නේ. එතකොට මෙයාට අපි හම්බුණානේ මේ සර්සිව දන්නවනේ ඔයාලා. සර්සි ඔඩිසියස්ට පොඩි ඇඩ්වයිස් එකක් දෙනවා එද්දී මේ රාක්ෂය දෙන්න හම්බුනොත් මෙයා කියනවා මෙයා ඔඩිසියස්ට කියනවා ඔයා හිතන්නකෝ හොඳම දේ ඔලු 6කට 6 දෙනෙක් බිලි කරන එකද නැව පිටිම විනාශ කරගන්න එකද කියලා. එතකොට හොඳම ඔප්ෂන් එක විදියට අපේ ඔඩිසියසුත් කල්පනා කරලා එයා ඔලු 6 බල්ලට එයාගේ හමුදාවේ 6 දෙනෙක් දෙනවා. එතකොට ඒ අනුව එයා එතනින් බේරලා එනවා ඒ 6 දෙනා මේවා කරලා. ඕකේ කියනවා එයා ඔය පිළිබඳව ඒගොල්ලන්ට කිව්වේ නෑ කියලා. ඔව්. ඒ කියන්නේ කියන්නේ නැතුව තමයි කවුරු කරේ කියලා තමයි. එතකොට ඉතින් එයා සිලාට ළඟින් තමයි නැව අරන් ගිහිල්ලා තියෙන්නේ. ඔක හැටියට. කරිබ්බියස්ගෙන් බේරෙන්නත් බේරිච්ච වෙලාවෙත් එයා අත්තික්ක ගහක එල්ලිලා බේරුණා කියලා තියෙනවා. මම දන්නේ කොහොමද මුහුද පැත්තට අත්තික්ක ගහක් ආවේ කියලා. ඒක තමයි ප්‍රොෆෙසි එකේ තියෙන්නේ. අපි මේ Pirates of the Caribbean එකෙන් තමයි දකින්නේ. දකින්නේ. ඒක සමානයි වැලු ගන්නකට හැබැයි ස්ටෝරි එක පුළුවන්. ඊට පස්සේ මේ ජර්නි එක ඊළඟ තැන තමයි ක්‍රියේෂියා. එතකොට මේකේ සූර්ය දෙවියෝ කියලා හීලියෝස් කියලා කෙනෙක් තමයි මේකේ දූපතේ අයිතිකාරයා. එතකොට මේකේ පූජනීය ගවයෝ ඉන්නවා, පැටළුවෝ ඉන්නවා. අතන පූජනීය ගවයෝ මෙතන පූජනීය ගවයෝ නෙමෙයි. නෑ මේ එතකොට මේ සර්සි සහ බ්ලයින්ඩ් ප්‍රොෆෙට් ඉන්නවා ටයසියස් මේ දෙන්නම කියනවා මේ ඔයගොල්ලෝ මේ සත්තුන්ට නම් අතක්වත් තියන්න එපා කියලා. හැබැයි ඉතින් මාසයක් විතර කොහොම හරි මේ අතවත් තියන්නේ නැහැ මොකද සත්තුන්ට කරදරයක් කරන්නේ නැහැ. හැබැයි ඉතින් ඔය එක එක කුණාටු වෙන හින්දා මේගොල්ලෝ මේකට වෙලා හිර වෙනවා. මේ දූපතේ හිර වෙන හින්දා කට්ටියට කන්න දේවල් නැති වෙනවා. ඊට පස්සේ මේ බඩගින්න ඉවස ගන්න බැරුව මං හිතන්නේ ඔඩිසියස්ට නිින්ද ගිය වෙලාවට හැම ප්‍රශ්නෙම මේ එයාලගේ ලොක්කා ඒ කියන්නේ ඔඩිසියස්ට නිින්ද යනකන් ඉඳලා තමයි අර ගොල්ලොන්ගේ අතින් ඔක්කොම ප්‍රශ්න සිදු වෙන්නේ. මේකත් ඒ වගේ තමයි ඔඩිසියස්ට නිින්ද ගිය වෙලාවේ තමයි මෙයාලා මේ හරක්ට පහර දීලා හරක්ව ආහාරයට අරන් තියනවා කියන්නේ. පූජනීය හරක්, පින් කරපු හරක්. ඝාතනය කරලා මේ කට්ටිය කාලා බීලා මේ එතනින් පිටත් වෙනවා. එතකොට මේක මේ හීලියෝස් මේ ගැන දැනගෙන මේක ගන්නවා සියුස්ට. සියුස් ඊට පස්සේ මේකට දඬුවමක් විදිහට ලොකු අකුණක් ගහනවා. ඒක ට්‍රේලර් එකේ දකින්න තියෙනවා මේ ඔය අකුණේ නැව කඩා විනාශ වෙලා සුන්ගුන් වෙලා මේ නැව විනාශ වෙලා යනවා. ඒක ඇත්තටම ඉතුරු වෙන්නේ නැහැ. කෑලි කෑලි තමයි ඉතුරු වෙන්නේ. ඉතින් මේකෙන් බේරෙන්න ඇත්තටම ඔඩිසියස් විතරයි. අර කිව්වා වගේම අන්තිමට ඔඩිසියස් විතරක් ඉතුරු වුණා උතන. එතකොට ඊළඟට ඉතින් කොහොම ට්‍රේලර් එකේ අපි කොටසක් දාගෙනවා මේ පොඩි කෑල්ලක පාවෙලා ඔඩිසියස් එනවා මේ ඔජීජියානේ කැලිප්සෝගේ දූපතට තමයි ඊළඟට එන්නේ. ඒකේ ඉන්නවා ලස්සන නිම්ෆ් කෙනෙක්. ඒ තමයි කැලිප්සෝ කියන නිම්ෆ් තමයි ඒ දූපතේ ඉන්නේ. එතකොට මෙයා ඔඩිසියස් ගහගෙන ඉඳි මේ කැලිප්සෝ ඇත්තට මෙයාව පෙම්වතා කරගෙන වසඟ කරගන්න තමයි ඇත්තටම try කරන්නේ. තියාගන්න හදන්නේ. යාට මේ අමරණීයත් කරනවා කියලා තමයි කියන්නේ නේ. මේ ඔඩිසියස්ට. හැබැයි මෙහෙමයි දැන් එයාට ඒක දෙන්න හැදුවට ඔඩිසියස් එපා කියන පෙරළුපීට තියෙන ආදරය. මේ කැලිප්සෝගේ චරිතය ඇත්තටම රඟපාන්නේ චාලි ස්ටෝන් කියන නිලිය. මේ ඉතින් මේකත් ඇත්තටම ලස්සන තැනක්. ලස්සන වෙරළක් තියෙනවා, ලස්සන ගස්කොළන් තියෙනවා, සුවඳ ලස්සන මේ සයිප්‍රස් ගස් තියෙනවා. ඒක ලස්සන මැජිකල් තැනක්. මේ ඉතින් ඒ වගේම තව කතාවක් තියෙනවා මෙහි පේන්නේ නැති සේවකයෝ හිටියයි. ඉමෝටල් පේන්නේ නැති සේවකයෝ ඉන්නවා කියලා කියනවා. ගෙස්ලට එහෙම සංග්‍රහ කරන්න එහෙම. ඔඩිසියස් අවුරුදු 7ක් ওই දූපතේ ඉන්නවා කියලා තමයි කියන්නේ. දැන් අවුරුදු 7ක් හිටියන් පස්සේ ඇතින තමයි
එයාව බේරගන්න මූලික වෙන්න. ඒකට ඇතිනා පුලි ට්‍රෝයි විනාශ කරපුවට ඔඩිසියස් එක්ක කේන්තියෙන් හිටියට අන්තිමට මේ කල්ගිය වැඩි එයා කේන්ති නැති වුණා. නැති වුණා කියන්නේ එයා ඇත්තටම ඔඩිසියස්ගෙන් දැක්ක එයා ඒ කියන්නේ ඇතිනා කියන්නේ බුද්ධිය හා මේ ප්‍රඥාව දෙවගෙන හින්දා එයා දැක්ක ඔඩිසියස් කෙනුත් මේ දේවල් ටික තියෙනවා. සෙන්ඩාය තමයි ඇතිනට ඉන්නේ. එතකොට මේ ඒකින්ද ඇතිනාගේ ප්‍රියතම මනුෂ්‍යයා බවට ඔඩිසියස් වුණා කියලා තමයි කියන්නේ. එතකොට ඒක හින්දා තමයි ඇතිනා අන්තිමට සිවුස් ළඟට ගිහිල්ලා කියනවා මේ කියන්නේ හර්මිස් අතේ තමයි අර මෙසෙන්ජර් හර්මිස් අතේ තමයි පරිඩේ වන්නේ. නෑ මම දැන් සිවුස්ට කියනවානේ. සිවුස්ට කියලා හර්මිස් අතේ තමයි පරිඩේ වන්නේ මේ මෙයාව නිදාස් කරන්න කියලා කැලිප්ස්ට කැමතිත් නැහැ. කැමතිත් නැහැ. එයා බෝට්ටුවක් මුකුත් දෙන්නෙත් නැහැ මෙයාට. මේ පොඩි මිටියකුයි මේ වැයක් කියන්නේ බෝට්ටුවක් හදාගන්න කියලා ඕන කරන ආම්පන්න ටික දෙන්න ඕනේ හින්දා දෙනවා. යනවට කැමැත්තෙන් නෙමෙයි. ඕඩර් එකක් ආවම එයා දවස් 4ක් විතර යනවා ඕක හදන්න. හදලා පස්වෙනි දවසේ කෑම වතුර කොහොම සහ වයිනුත් තරම් ගියා කියලා තමයි කියන්නේ. පිටත් වෙන්නේ. අතර මේක මේ පාරුවේ මේ දවස් 18ක් ඔඩිසියස් යාත්‍රා කරනවා. හැබැයි තාම ඇතිනා අවුලක් නැති වුණාට තාම පොසයිඩන් මේ කේන්තියෙන් ඉන්නවා. එයාගේ පුතාගේ හැ අන්ධ කරයි කියලා තාම සහ පරණ තරහ ඔක්කොම කේන්තිය තියන් ඉන්නේ. කේන්තියෙන් ඉන්නේ. ඉතින් මේ ලොකු කුණාටුවක් ඇති කරලා මේ මෙයා අමාරුවෙන් හදාගත්තු පහුර විනාශ කරලා දානවා. ඉතින් ලියුකොතියා. ඔව්. ලියුකොතියා කියන දෙවගණනේ. දෙවගණ දීපු සලුවක එල්ලිලා බේරුණා කියලා තමයි කියන්නේ. නෑ කියන්නේ සලුවේ ඒක ඔතාගත පාවෙනවා කියලා කියන්නේ. ඔයකෙන් තමයි යා ගිලෙන්නේ නැතුව බේරුණා කියලා කියන්නේ. ලියුකොතියා කියන එක මේ අතරම වයිට් ගොඩස් කියන එක තමයි ට්‍රාන්ස්ලේට් කෙලින් වෙන්නේ. එතකොට එයාවිලා නිකන් ආරක්ෂකෙක් වගේ කියන්නේ පුහුද යන නාවිකයන්ට දීවරයන්ට කුණාටු එහෙම ඒවා සංසුන් කරනවා කියලා පොඩි කතාවක් තියෙනවා. එයා ඊළඟට යන්නේ ෆිෂයිවරුන්ගේ දූපතට නේ? පාවෙලා යනවා ස්කේරියා කියන ෆිෂයිවරුන්ගේ ඒ කියන්නේ පාවෙලා යනවා කියන්නේ මම හිතන්නේ එයා ඔය මැජික් සලුව හින්දාද? එහෙම ඔගේ කියවල ඉඳන් එද්දි මේ පොසයිඩන් තමයි යාගේ මේක විනාශ කරන්නේ. ඔව්. කුණාටුවක්. ඊට පස්සේ තමයි ස්කේරියා වලට එන්නේ. ස්කේරියා වලට එද්දි ඇඳුමක්වත් ඇඟේ නැතුව ආවා කියලා තමයි කියන්නේ. ඊට පස්සේ ස්කේරියා වල රජතුමාගේ දුව දැකලා තමයි එයාට ඇඳුම ඔක්කොම දීලා නැවත රජමාලිගාවට අරන් යන්නේ. රජමාලිගාවේ ආගන්තුක සත්කාර වලට ශ්‍රී ලාංකිකයෝ වගේ. අන්තිමේ ඔඩිසියස් කියලා මේ දැනගත්තට පස්සේ මේ සෑහෙන සලකලා කොහොමද උදව් කරනවානේ? ඔව් එතන මෙහෙම කතාවකුත් තියෙනවා. ඔය රජමාලිගාවේ මෙයා ඉස්සෙල්ලා ඔඩිසියස් කියලා කියන්නේ නැහැ. කියලා නෑ. රජමාලිගාවේ ඉද්දී එක උත්සවයකදී එක මේ කියන්නේ එතන ෂෝ එකක් විදිහට තියෙද්දි එක්කෙනෙක් ඇවිල්ලා මේ සිංදුවක් කියලා තියෙනවා මේ ට්‍රෝයි වල වෙච්ච දේ ගැන. එතකොට මේ ගීතය ගායනා කරනකොට මේ ඔඩිසියස් කෙනෙක් කියද්දි ඔඩිසියස්ට ඇඬිලා දෙනවා. ඔව් ඒක දැකපු රජතුමා අහලා තියෙනවා මේ ඇයි ඔයා මේ අඬන්නේ? එතකොට තමයි ඔඩිසියස් කියලා තියෙන්නේ මම තමයි ඔඩිසියස් කියන්නේ. එතනදී තමයි රජතුමා එයාට මේ එයාගේ කතාව අහලා සානරත්ත මෙතන නැවක්කුයි රත්තරන් ඒක හරියට මේ මැජික් නැවක්. මැජික් නැවක්. ඒ කියන්නේ නාවිකයෝ ඕනේ නැහැ. යන තැන දන්නවලු. එතකොට මේ මාර වේගවත්. වේගවත්. ඒ කියන්නේ දවසින් ඩෙස්ටිනේෂන් එකට ගිහිලා ආයෙත්. ඉතින් මේ හැබැයි ඔඩිසියස් ඉතිකාවලට ගියා ඒ නැවේ. නැව ආයි ආවට පස්සේ ඒවලට ගියත්ටි පොසයිඩන් තරහ පිරිමහා ගන්න ඕනේ හින්දා නැව ගල් කරනවා. ගල් කළා විදියට පත් කරලා ඒක මුහුදු පතුලට යවුවා කියලා තමයි කියන්නේ. දැන් ප්‍රොෆෙසි එක කම්ප්ලීට් වුණා නේ. ප්‍රොෆෙසි එක. හරි. දැන් ඔන්න ඉතිකාවලට ඔඩිසියස් ඇවිල්ලා ඉන්නේ. අවුරුදු 20කට පස්සේ. 20කට පස්සේ. ඉතිගල්නෙක් වගේ. නෑ ඇත්තටම මේ ඔතන ඉතිකාවලට ආවන් පස්සේ කියනවා මේ එයා ගොඩබිමට ආවහම එකපාරට බිමකින් වැහුණා කියලා ඒ පලාතෙන්. වැහිලා එතනට ආවා කියලා කියනවා ඇතින්. ඇතින් ඇවිල්ලා කියනවා යත් එක්ක කතා කරලා කියනවාලු මේ ඇත්තට මේ මාලිගාව වෙන දේවල් ටික කියලා ඔය මෙහෙම විශේෂ විදිහට යන්න එපා.
විශ්වලාගෙන තමයි එතනට යන්න ඕන කියලා කියනාගෙන තමයි කියන්නේ. එතන ඊට පස්සේ ඔඩිසියස්ගේ යාළුවෙක්ගේ ගෙදරට තමයි ඉස්සෙල්ලා මෙයා යන්නේ. කොහමරි ඉතිකා වලට ගිය ගමන් මෙයාව අඳුනගන්න එකම එක කෙනයි. එයාගේ බල්ලා විතරයි කියලා කියනවා. ඒ බල්ලවත් අර අතැරලා දාලා එහෙම ඉඳලා තියෙන්නේ. ඒත් ඒ බල්ලා සමන්ගේ ස්වාමි පුරුෂයාව එකපාරින් අඳුර ගන්නවා කියලාත් තියෙනවා. එතකොට මේ දැන් විවාහ අපේක්ෂකව සෑහෙන ඉන්නවනේ දැන් නිතිකවල මෙයා ජර්නි එක ඇස්සේ සෑහෙන කට්ටිය දැන් මේ නිතිකවලට කට්ටිය ඇවිල්ලා ඉන්නේ. ආක්‍රමණශීලී විවාහ අපේක්ෂකයෝ කියලා කියන්නේ. ඉතින් මේ අතරේ වැදගත් සූට කෙනෙක් තමයි ඇන්ටිනොස් කියලා කියන්නේ. රොබර්ට් පැටින්සන් තමයි නපපාන්නේ. මෙයා ඇත්තටම මේ අනිත් අයට වඩා ටිකක් විනාශකාරී. ඒ කියන්නේ අර කන්න බොන දෙන ඒවල් ඔක්කොම දීපල අනම්මන රාජධානී තියෙනවා විනාශ කරනවා කියලා කියනවා. කතාවක් තියෙනවා මේ ටෙලිමකස්වත් මරන්න ප්ලෑන් කරා. ඉතින් මේ අදට ඇතින අර කියන්න නැත්තේ ওই ප්‍රශ්නේ නේද? වෙන්න පුළුවන්. මොකද එයාට තර්ජනයක් තිබ්බා. මේ ඉතින් ඔඩිසියස් අර හිඟන්නෙක් විදියට මේ වයසක හිඟන්නෙක් විදියට විශ්වාසගෙන එනකොට එයාට පහර දෙන්න හැදුවා කියලා කතාවක් තියෙනවා. මේ තව කතාවක් තියෙනවා මේ ඉස්සල්ලාම මැරෙන්නේ ඔඩිසියස්ගෙන් එයා තමයි කියලා. කොහොම හරි පෙන්ලපී ගැන කතා කරමු. ඒ කියන්නේ ඔඩිසියස්ගේ වයිෆ්. දැන් ඔඩිසියස් එනකොටත් දැන් අපි කතා වුණා වගේ 108 දෙනෙක් විතර ඉන්නවා මෙයාව බඳින්න බලාගෙන. පෙන්ලපී කොහොම හරි කරන්නේ එක එක හේතු හදාගෙන එයාගේ විවාහේ දැන් අලුත් විවාහේ කල් දාන්න තමයි එයා try කරන්නේ. ඊට පස්සේ මම හිතන්නේ එයා කියනවා එයාගේ මාමණ්ඩිනේ මාමණ්ඩිගේ මලගම වෙනුවෙන් එයා රෙද්දක් වියනවා. ෆියුනරල් ශ්‍රවුඩ් කියලා කියනවා. අන්න හරි. අන්න ඒ රෙද්ද. ඒ රෙද්ද වියලා ඉවර වෙනකන් එයා විවාහයක් කරගන්නේ කියලාත් එයා කියනවා. කොහොම හරි එයා එහෙම කියලා ඒ කට්ටියව ඈත් කළා ටික කාලයකට තියාගන්නවා. ඊට අමතරව තව විශේෂ කරුණක් කියන්න පුළුවන් මෙයාගේ ඇඳේ යහනේ තියෙන ඇඳ එයා කාමරෙන් එළියට ගන්නවා කියලා. මේක දැක්කම ඔඩිසියස්ට සාමාන්‍යයෙන් තරහ යන්න ඕනේ. එයාට තරහ යනවා කියලා කියනවා. මොකද මේ ඇඳ ඔලිව් ලීයෙන් හදපු ඇඳක් කියලා කියනවා. ඒක සාමාන්‍යයෙන් එළියට ගන්න බෑ. හොල්ලන්න බැරි ඇඳක් තමයි මේ එළියට අරන් තියෙන්නේ. ඒතකොට ඒකට එයාට කේන්ති කියා කියලා තියෙනවා. ඒකට ඔප්පු වුණා. ඔව් ඒකිනුත් ඔප්පු වුණා. මෙයා තමයි ඔඩිසියස් කියලා. ඊට අමතරව චැලෙන්ජ් එකක් දීලා තිබ්බ කට්ටියට මේකේ තියෙනවා බර දුන්නක්. සාමාන්‍ය කෙනෙක්ට උස්ස ගන්න බැරිය බර දුන්නක් සහ පොරවල් පේලියක් නේ. ඒක දුනදිය දාන්නත් ඕනේ කියන්නේ. ඔව් ලනුව දාන්න ඕනේ. ඒව දාන්න කට්ටියට එහෙම කරන්න බෑ කියලා දෙනවා. මේකට මේ දුනුනේ දුනු කියන්නේ X නෑ පොරවල් 12ක් තියෙන කියන්නේ දුන්නේ විදින්න ඕනේ මේ පොරවල් 12 කැඩෙන්න. නෑ ඒකේ තියෙන ඉල මැදින් යන්නේ නේ. මේ පොරවේ තියෙන හිල මැදින් ඒ දුන්නෙන් විදින්න ඕනේ දුන්න යන්න. එහෙම තමයි කියන්නේ. දුන්නෙන් යන ඊතලේ. දුන්නෙන් යන ඊතලේ විදින්න ඕනේ මේ පොරවල් නෑ පොරවල් හිලක් තියෙනවා. ඒ හිල මැද්දෙන් මේක යන්න ඕනේ කියලා තමයි කියන්නේ නේ. ඒක කරන්න බෑ සාමාන්‍ය කෙනෙක්ට. කොහොම හරි මේ විදියට ආපු ඔඩිසියස් මෙහෙම ගහලා මේක දිනලා පෙන්න. හැබැයි මුලින්ම කට්ටිය කියනවා එයා දැන් මෙයා හිඟන්නෙක් වගේ වෙස්වලාගෙන එන්නේ. ඒතකොට මෙයාට අවස්ථාවක් දෙන්නේ නැහැ. හැබැයි මෙයා අවස්ථාව ඉල්ලනකොට ටෙලිමකස් සහ පෙන්ලපී කියන කමක් නැහැ එයාටත් අවස්ථාවක් දෙන්න කියලා. ඒ වෙලාවේ තමයි ඒකට අවසර හම්බෙච්ච වෙලාවේ තමයි ඔඩිසියස් මේක කරලා පෙන්නන්නේ. ඊට පස්සේ මේක සනාථ වුණාට පස්සේ එයාගේ මොකද්ද වැරහැලි ටික අයින් කරලා එයා ටෙලිමකස්ට සංඥාවක් දෙලානේ. සංඥාවක් දීලා වැරහැලි ටික අයින් කරලා මේ ටක් ගාලා එයා මුලින්ම ඇටැක් කරනවා රොබර්ට් පැටින්සන්ට. වයින් කෝප්පයක් අරගෙන උගුර පසාරු කරගෙන යන්න විද්‍යාව කියලා තමයි කියන්නේ. බොන්න හදද්දී උගුර පසාරු කරගෙන එයාට ඉතලයකින් විද්‍යාව කියලා තමයි කියන්නේ. එයා හැමෝම මරනවා කියනවනේ එතන. හැමෝම මරනවා කියනවා. ඒතකොට මේ දැන් කලින් ඇතින හැම තරහෙන් හිටියට මේක සෑහෙන්න මේ උදව් කරලා තියෙනවා නේ. උදව් කරා. මොකද මේ ඔතන අපිට ටෙලිමකස්ටත් මොකද ටෙලිමකස්ව මරන්නත් රොබර්ට් පැටින්සන් ඒක ලේසි රොබර්ට් පැටින්සන් කියන එක අර අමාරු නම් කියලාට වඩා මේ try කරා කීපතාවම නේද ඇතින තමයි බේරගෙන තියෙන්නේ. මේ ඒ වගේම මේ එකපාරක්
මෙන්ට විශේෂකේ ඒ කියන්නේ පවුලේ මිතුරෙක් විදියට නේ. මෙන්ට කෙනෙක් විදියට දෙස්වලාගෙන ඉස්සරහගෙන ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේ ඇතිනා තමයි කොහොමද අපි ඉස්සෙල්ලා කතා කරා වගේ කැලිප්සෝගෙන් දසෙන් උදව් කරලා තියෙනවා. මේ අර ඔඩිසියස් හොයාගෙන ටෙලිමක සෙනගමනෙත් තියෙන මේ අර කට්ටිය එහෙම රැස් කරගන්න උදව් කරලා තියෙනවා කියන ටෙලිමකස්ට. ටෙලිමකස් වගේ මේ වෙස්සලාගෙන ඒතකොට මම ඉස්සෙල්ලා කිව්වා වගේ ආයි ඇතිනා තමයි මේ අයිඩියා එක දෙන්නේ ඔඩිසිට වෙස්වලාගෙන යන්න කියලා. ඒක තව එකක් තියෙනවා මේ ඒක කියනවා මේ ඇතිනම තමයි කියලා පෙනිලොපේටත් අයිඩියා එක දුන්නේ. ඇතිනම තමයි වෙස්වලාගෙන ගියේ ඇතිනම තමයි අර දුන්නේ විදිහට මේ අයිඩියා එක පෙනිලොපේට දුන්නේ ඇතිනම තමයි කියලා. එතකොට ඇතිනා ලොකු පොසයිඩන්ගේ කුණාට වලුත් සමහරක් වෙලාවට මේ ආරක්ෂා කරන ඇතිනා උදව් කළා කියලා කියන ඔඩිසියස්ට. මේ ඒ වගේම දැන් අර සතුරන්ට පහර දෙන වෙලාවෙත් සතුරෝ පහර දෙන වෙලාවේ ඔව් ඒ කියන්නේ ඔඩිසියස්ුයි ටෙලිමිකස්ුයි එකතු වෙලා ඒ පහර දෙන වෙලාවේ හෙල්ලය සතුරන්ට යොමු කර සතුරන්ට පහර දුන්නා කියලා කියනවා. ඔව් ඩිෆෙන්ස් කරලා තියෙන ඇටැක් ටික. ඒ වගේම තව මේ අපි කලින් කතා වුණා ට්‍රෝජන් වෝර් එකේදී ඔඩිසියස් එක්ක මේ සටන් කළා මේ ඒ වගේම හෙලන් බැඳලා හිටියේ මේ මෙනලේස් කියන එක නා. එතකොට මේ මෙනලේස් තමයි ටෙලිමකස්ටත් කියන්නේ ඔඩිසියස් තාම ඉන්නේ. ඔව් හින්ට ඉස්සලම දෙන්නේ. ඔව් ඉස්සලම කියන්නේ එයා තමයි මේ ඔඩිසියස් මැරිලා නෑ කියලා. මේ ඉතින් ඒ වගේම තාත් වැදගත් අර්ථයක් තමයි යුමේස් කියන්නේ. යුමේස් කියන එකන ඇත්තටම මේ එන රාජකීය පවුලක ඉපදිච්ච කෙනෙක්. මම ට්‍රේලර් එකේ ඉන්නවනේ. ට්‍රේලර් එකේ ඉන්නවා. ටෙලිමිකස් එක්ක ඉන්න කැලලක් තියෙනවා. අර හරි. ඔව්. එයා තමයි. ඉතින් මේ ඇත්තට මෙයා රාජකීය පවුලක කෙනෙක්. හැබැයි මෙයාව කට්ටියක් පැහැරගෙන යනවා. පැහැරගෙන ගිහිල්ලා විකුණන්නේ ඔඩිසියස්ගේ තාත්තට. ඉතින් මේ ඔඩිසියස්ගේ අම්මත් එයාව පවුලේ කෙනෙක් ලාටිස් බලාගන්නේ. ඔඩිසියස්ගේ තාත්තා ලාටිස්. මේ ඉතින් අවුරුදු කතා තියෙන අවුරුදු 20න් පස්සේ ඔඩිසියස් ආවම හම්බෙච්ච පළවෙනි පුද්ගලයාත් මෙයා තමයි කියලා. ඕනේ. ඔව් එතකොට මෙතන එයා විස් බලාගත්තන් පස්සේ ගියාට මම හිතන්නේ එයා අඳුර ගත්තා මම. ඔව් පුද්ගලෙක්ට මම හැබැයි පුද්ගලෙක් නොවන කෙනෙක්ට බල්ලා තමයි මුලින්ම අඳුරගත්තේ. එයාගේම සුරතලා. සූටර්ස්ට පහර දෙන වෙලාවෙත් ටෙලිමිකස්ටයි ඔඩිසියස්ටයි යුමේ සුදව කළා කියනවා. ඒ වගේම සූටර්ස්ලට ආයුධ ගන්න බැරි වෙන්නත් යුමේස් තමයි මේ ඒ ටික වැළැක්වේ කියලා කියනවා. තාම මේ අපි ඇගමෙමන් ගැන කතා කරන්නේ. කලින් අපි කතා වුණා එකපාරක් අන්ඩර්වර්ල්ඩ් එකේ ස්පිරිට් එකක් තිබුණානේ. අන්තිමට එයාගේ කතාවත් හරියනවා. විහිදෙන කතා. එයා තමයි දැන් ට්‍රෝයි එකේදී අනදෙන නිලධාරියානේ. ග්‍රීක හමුදාවේ අනදෙන නිලධාරියා. ඉතින් ට්‍රෝයි යුද්ධේ බේරුණාට ගෙදර ආවට පස්සේ එයාගේ බෙලිදයි එයාගේ බීදගේ පෙම්වතයි එකතු වෙලා තමයි එයාව මරන්නේ විදියට මම දානවා කියලා කියනවා. අපි එයාට හම් වෙන ආරකෙදිනේ. අන්ඩර්වර්ල්ඩ් එකේ හම් වෙනවා. එතනදී ඔඩිසියස්ට කියනවනේ එයා විශ්වාස කරන්න බෑ යනවා නම් ඉස්වලා යනවා එතනදිත් කියනවා. ඉතින් ඔය කට්ටිය තමයි විශේෂයෙන්ම ඔය කැරක්ටර්ස් ටික තමයි අපිට ට්‍රේලර් එකේ දකින්න හම්බ වෙන්නේ. මූවි එක එනවා 17 වෙනිදාට. මම හිතන්නේ ඒක මම හිතන්නේ ඒක තමයි ෆුල් IMAX පළවෙනිම රෙකෝඩ් කරලා තියෙන IMAX රෙකෝඩ් කරලා තියෙන මූවි එක. කන් කරනවා. දැන් මේ රිවිව් එකෙන් පස්සේ ඔයගොල්ලෝ ට්‍රේලර් එක ආයෙ බලුවොත් එහෙම ඔයගොල්ලන්ට සම්පූර්ණයෙන්ම අපි කීපේවත් එක්ක අපි හිතනවා තේරෙයි කියලා. තේරුනේ නැත්නම් ආයි බලන්න. මොනවාරි වැරද්දක් තියෙනවනේ ඒවත් කරන්න. ඉතින් සුපුරුදු පරිදි ඔයාලගේ යාළුවන්ටත් ඉතින් මූවි එක බලන් ඉන්න යාළුවන්ටත් මේක ෂෙයා කරන්න. අපිට මොන හරි අපේ වෙනස්කම් හැදෙන්න ඕන දේවල් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න. මූවි එක බලන්න ගියාම කතාව හොඳට තේරෙයි. 17 වෙනිදාන් පස්සේ හම්බෙමු. හරි.